හෙලෝ යාළුවනේ මගේ YouTube channel එකට ඔයාලා අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ වාහනයකට හොඳම එන්ජින් ඔයිල් වර්ගය මොනවද කියලා. ඉතින් අද අපි බලමු pure ඒ පිළිබඳව කතා කරලා. ඉතින් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. intro එකට ගිහලා ඉක්මනට එන්න. ඉතින් දිගටම රැඳිලා ඉන්න SL1 YouTube channel එකත් එක්ක. වාහනයකට හොඳම එන්ජින් ඔයිල් වර්ගය ගැන කතා කරද්දී ඉස්සලම වාහනයට නිෂ්පාදක අත්පොතේ එහෙම නැත්නම් මැනුවල් එකේ තියෙනවා වාහනයට සුදුසු එන්ජින් ඔයිල් වර්ගය මොකක්ද කියලා. ඉතින් ඒකම යූස් කරන්න කියලා තමයි මම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් යනුනේ එන්ජින් ඔයිල් වලින් ඉටුවන ප්‍රධාන කාර්යයන් කීපයක්ම තියෙනවා. බොහෝ දෙනෙක් දන්නේ ලීසි කාර්යයක් විදිහට විතරයි භාවිතා කරනවා කියලා. ඉතින් ඒ වගේම එන්ජින් ඔයිල් වල විවිධ ගුණ තියෙනවා. ඒ පිළිබඳව ඔයාලා හොඳින් දැනුවත් වෙලා ඉන්න එක වඩා වැදගත් වෙනවා. අනේ එන්ජිම කියන්නේ මිනිස්සෙක්ගේ හදවත වගේ. ඒකට හරියන ගැළපෙනම ඔයිල් දාන එක තමයි වඩාත් වැදගත් වෙන්නේ. ඉතින් අපි බලමු එකින් එක විස්තර කරලා වාහනයට හොඳම ඔයිල් වර්ගය මොකක්ද කියලා. ඉතින් යාළුවනේ මම අර කිව්වා වගේම සමහරක හිතන් ඉන්නේ මේක ලීසි කාර්යයක් විතරයි මේ එන්ජින් ඔයිල් පාවිච්චි වෙන්නේ කියලා. ඊට අමතරව එන්ජින් ඇතුළත පිරිසිදු කාර්යයක් ලෙස, සිසිලන කාර්යයක් ලෙස, අභ්‍යන්තර ලෝහ කොටස් විකාදනය යොමු කිරීම, අභ්‍යන්තර එන්ජින් කොටස් අතර මුද්‍රාවක් ලෙස ක්‍රියා කිරීම, එමෙන්න අභ්‍යන්තර කම්පන අවශෝෂණය කර ගැනීම වගේ ගුණ ගොඩාක් තියෙනවා මේ එන්ජින් ඔයිල් වල. ඉතින් යාළුවනේ අපි එන්ජින් ඔයිල් ගැන කතා කරද්දී ඔයාලා දැකලා තියෙනවා 20W40, 10W40, 15W40, DS40 එහෙම කිය ඔයිල් වර්ග කිහිපයක්ම තියෙනවා. ඉතින් මේක පෙට්‍රෝල් සහ ඩීසල් අතර වෙනස් වෙනවා එන්ජින් ඔයිල් වර්ගයේ. පෙට්‍රෝල් වලට දාන එන්ජින් ඔයිල් ඩීසල් එකට දාන්න බෑ. ඩීසල් එකට දාන එන්ජින් ඔයිල් පෙට්‍රෝල් වාහනයකට දාන්න බෑ. පාදක අත්පොතේ එයාලා ගොඩක් විදිහට සඳහන් කරන්නේ මල්ටි ග්‍රේඩ් ඔයිල් එකක් භාවිතා කරන්න කියලා. 20W40 කියලා උදාහරණයක් ගත්තොත් W අකුරින් කියන්නේ වින්ටර් විස්කොසිටි එක. සෙල්සියස් අංශක -17.8 දී ගලා යාමේ හැකියාවක් තියෙනවා. ඒක එතකොට මිදෙන්නේ නැහැ -17.8 දී. ඒ වගේම 40 කියන එකෙන් අපි අදහස් කරන්නේ සෙල්සියස් අංශක 100 දී කියන්නේ උපරිම උෂ්ණත්වයනේ. ඒකෙදී අවම ගලා යාමේ හැකියාව තමයි 40න් කියවෙන්නේ. අපි බලමු මල්ටි ග්‍රේඩ් ඔයිල් එකක් රෙකමන්ඩ් කරන්නට නිෂ්පාදකයාගේ හේතු. එන්ජින් එක නවත්තලා තියෙද්දි ඔයිල් ඔක්කොම පහළට බහැලා සම්ප් එකට බහැලා තමයි තියෙන්නේ. ස්ටාර්ට් කරපු ගමන්ම තමයි ඔය ඔයිල් ගලාගෙන යන්න ඊටකොට ගිහිල්ලා ඩැමේජ් වීමේ හැකියාව ගොඩක් තියෙන්නේ. සාමාන්‍යයෙන් මල්ටි ග්‍රේඩ් තුනී ඔයිල් එකක් පාවිච්චි කරනවා අපිට ඉක්මනින්ම එන්ජිම ස්නේහනය කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් ඔයාලා බලනවා ඇති දැන් ඔයිල් එකක් කොහොමද අපි ඩීසල්ද පෙට්‍රෝල්ද කියලා හොයාගන්නේ කියලා. සාමාන්‍ය ඔයිල් කෑන් එක ඔය පිටිපස්සේ බලන්න SAE, API, JASO එහෙම කියා ගහලා තියෙනවා. ඒක ඉතින් පෙට්‍රෝල් සහ ඩීසල් වලට API තමයි ගොඩක්ම ලංකාව තුල ඔයාලට බලා ගන්න පුළුවන්. API කඩිරක් S කියලා මොකක් හරි නම්බර් එකක් තියෙනවා නම් ඒක පෙට්‍රෝල් වාහන වලට තමයි භාවිතා වෙන ඔයිල් එකක්. ඒ වගේම API ඇලයිරක් C කියලා තියෙනවා නම් ඒක ඩීසල් වාහන වලට තමයි භාවිතා වෙන ඔයිල් එකක්. API සම්බන්ධිතව වෙන්නේ රෝද 4 සහ ඊට එහා වාහන වලට. ඒකට ඔයාලා බලන්න ඇති මෝටර් සයිකල් වලට ඒවට මොනවාද හොඳයි කියලා. ඒකට තමයි මම අර කලින් කිව්වා වගේ JASO කියලා මේකෙත් වර්ග දෙකක් තියෙනවා. ක්ලච් තියෙන බයික් වලට එක ඔයිල් වර්ගයකුත්, ස්කූටර් වගේ බයික් වලට තව ඔයිල් වර්ගයකුත් තියෙනවා. ලූස් ඔයිල් දැම්මට කමක් නැද්ද මෝටර් සයිකල් එකකට? සාමාන්‍යයෙන් ලංකාව වෙළඳ පොළ තුල ලූස් ඔයිල් කවලම් කරන කතාවක් තියෙනවා. ඉතින් අනිත් එක සීල් කෑන් එකක් දානවට වඩා ලූස් ඔයිල් දැම්මම මගේ අත්දැකීම අනුව පෙන වගේ හැදෙනවා, වතුර වගේ හැදෙනවා, කිරි පාට වගේ හැදෙනවා. ඒ වගේ වීම් ගොඩක් තියෙනවා. ඉතින් අර හොඳම දේ තමයි හොඳ සීල් කෑන් එකක් දාන එක. සාමාන්‍ය නිෂ්පාදකයා රෙකමන්ඩ් කරලා තියෙන විදිහටම අනුව දාන බයික් එකකට හරි වාහනයකට හරි ගැළපෙන ඔයිල් එක දාන එක තමයි හොඳම දේ. එතකොට ඔයාලා එන්ජින් එකේ ආයු පැවැත්මත් ගොඩක් හොඳින් බලා ගන්න පුළුවන්. ඒ වගේම නිවැරදි කිලෝමීටර් ගානෙන් එන්ජින් ඔයිල් මාරු කරලා එහෙම හොඳට මේන්ටේන් කරනවා නම් ඔයාලගේ වාහනේ හොඳට පදින්න පුළුවන් ගොඩක් ආරක්ෂිතව. ඉතින් ලෙඩ එහෙම ගොඩක් අඩු වෙනවා එහෙම හරීම ඔයිල් එක තෝරලා ගත්තොත්. යන්නේ ඕක තමයි එන්ජින් ඔයිල් වල කතන්දරේ. ඉතින් මේ පිළිබඳව මගේ වීඩියෝ එකකින් හොඳ අයිඩියා එකක් ගත්තා කියලා මම හිතනවා. මේ වගේ වීඩියෝ එකකින් හැම වෙලේම බලාපොරොත්තු වෙමින් අතන මම ඔබ සමු ගන්නවා. ඔබ සැමට සුබ දවසක්.